මට විදු. Yeah yeah. Heaven bro, heaven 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 heaven. ඒ අපි ඉන්නේ සුර ලෝකෙ මෙහෙ ආවේ මැරිලා. හිනා යනෝ බලද්දි බං ආපු පාර හැරිලා. ගෑනු බඩ පෙන්නගෙන අඳින එක වැරදි නම් මොකටද සාරියක තිබ්බේ බඩ ඇරිලා. ඩෝං ගාලා පටු වෙන්න ඕන් දැම්මා මාළුවන්ට පාන් දැම්මා වගේ ඇවිත් කාලා යන්න එන්න එපා කාලා යන්න ඇවිත් කට වාලා යන්න. අපි ගැව්වේ මොරා නිසා පතිරි වෙන්නේ නෑනේ ඔය සාලයන්ට. අම්මටවත් මෙල්ල නැති මාව කොයිද මෙල්ල වෙන්න යන්නේ අර කොයිවත් ඉන්න වෙලඹට. සති අන්තේ හැමදාම කොල්ලෝ ඉන්නේ චිල් එකේ පිල් දාලා සෙට් වෙන්නේ සිංගාල කොළඹට. හේතු නෑඩෝ සනා වගේ පමා වෙන්න දැස නොපෙනුනත් අපි ගැහුවේ මුට්ටි කන නිසා මොනාලිසා බලන් ඉන්නේ මගේ පැත්ත කියලා තාම හිතන් ඉන්නේ පුතා මම ජොනා වගේ කොන නිසා ජන නිසා තාල දැම්මේ මගේ අත කුරි නෙලිසම මාන දැම්මේ බොලා ගලෝ ගන්න කලිසම තාල කන්නේ වගේ හිත තිබ්බේ මැලිකම වාව ගන්න බැරි යාළුවන්ගේ කැක්කම. මම රැප දෙන්නේ මල්ලි මට තාලේ විදියට මුස්වාලා දුන්නේ පුතේ රැප උස හින්දියට. අපේ උන් නම් බලන් ඉන්නේ හිනා වෙන්න කින්ඩියට රැප නැට්ටුකාරයෙක් නම් මම ඉන්නේ නැන්දියට. ස්වර්ගම් தான் தம்பி பொய் சொல்லி வேலை இல்ல தம்பி தம்பி நம்பி வா தம்பி ரப்பல பாடகாரன் தம்பி. එන ප්‍රචන යාරකම ඉල්ල නඩු ඉල්ල දන්නේ නැති ගානට ඇඹරිල්ල බෝරු වෙන කොතින් කැරකිල්ල පෙනන වෙන්නේ උඹට මැදහිල්ල. නඩුකාරයා වගේ තමයි ගන්නේ මං ඇත්ත පැත්ත රාජකාරි නම් බොහොමයි අහන්න එපා බිසි නැත ගෑනු බෙදා ගන්න බැරුව දාගෙන මුන් අස්සේ කැත්ත අරලු පෙත්ත බොණ්ඩ දීලා මහන්න ඕනේ පස්ස පැත්ත. ඉරු පළියට පාත් උන්නේ කඳු ඉතින් මොකද වෙන්නේ සුදු බලපන් මේ දැගිල්ලට දාලා නෑනේ මුදු වාසනා නෙවෙයි මං විදු මං කපලා දාන්න ආවේ පුතේ රැප් කලාවේ පාත් වෙච්ච ලඳු ඒ අපේ පැත්තේ රත් වුණානේ ක්ලාස් එනික රැප් විභාගේ පාස් වෙන එක සිංහල මම ආස නිසා කිසි දවසක මිස් වුන්නේ නෑ ක්ලාස් යනක බලපන් මගේ පාස් අනික හූ කියන්න කලිනුයි මං ගේම ගැහුවේ ඒකයි මං දාර්ශනික කඩන්නේ දාර්ශනික කට වෙන්න ඕනේ හැබැයි වෙන්න එපා මාන්දමික රට එක්ක දෙන්න ඕනේ කොප්පියක් උපාන් දිනක මේක ෆන්කි කියලා වැඩි හිතන්න එපා ඊළඟ එක කාම් මැනික. ඕන යකෙක් අපි කටින් තමා මල්ලි මෙල්ල කරේ යක්ෂ ගෑනු තමයි අහිංසක කොල්ලෝ බල කරේ තමන්ටවත් මෙල්ල නැත්තන් ගෑණි ගන්නවා නම් කාලි වරම ඉලු ගලක් මැද්දෙන් උසන් දුවපන් කොල්ලෝ සරම. ඒක හිතේ මනාවට වෙන දේවල් හැමදේම වෙන්න ඕනේ වෙලාවට අපි ගැලපෙන්නේ නෑලු සමහරුන්ගේ කලාවට මගේ නයා මෙල්ල වෙන්නේ නෑනේ ඔය නලාවට. எனதூர் ஸ்வர்க்கம் தான் தம்பி பொய் சொல்லி வேலை இல்ல தம்பி தம்பி நம்பி வா தம்பி ரப்பல பாடகாரன் தம்பி. එන ප්‍රචන යාරකම ඉල්ල නඩු ඉල්ල දන්නේ නැති ගානට ඇඹරිල්ල බෝරු වෙන කොතින් කැරකිල්ල පෙනන වෙන්නේ උඹට මැදගිල්ල..